අවුරුද්දේ ඉඳලා ආවේ දමාම් වල ඉඳලා. ඉතින් මේ මම එහි ඉඳලම මේ ඊශ්වරන් බ්‍රදර් කියන මේ කඩේ එයාලගෙන් මේ විස්තර අරගෙන මං ගිය අවුරුද්දෙත් ආවා බඩු ගන්න. ඉතින් මේ සැරේත් ඇවිල්ලා මං ෆ්‍රිජ් එකකුයි ලීටර් 260 ෆ්‍රිජ් එකයි රයිස් කුකර් එකයි බ්ලෙන්ඩර් එකයි ගත්තා. ඉතින් එයාලගේ හරිම කාර්යක්ෂම වැඩ කටයුතු සුහදව කතා බහ කරලා අපිට ඕන විදිහට ඉතින් අපිට අවශ්‍ය කරන බඩු අපිට කියලා දීලා මේ වොරන්ටි එකකුත් ඔක්කොම ඒවා දෙනවා ඒ බ්‍රාන්ච් එකේ LG එකේ. ඉතින් ඇත්තටම හරි පහසුයි. ඉතින් අපි <clears throat> අවුරුද්දක් දුක් විඳලා ඇවිල්ලා ඉතින් බඩුවක් මුට්ටුවක් ගන්නවා නම් මේ එස්පරන් බ්‍රදර් කියන මේ කඩේට එන්න කියලා තමයි මං අපේ යාළුවන්ගෙන් ඉල්ලන්නේ. ඉතින් ඇත්තටම හොඳයි. ඉතින් ඇවිල්ලා තෝරලා බලලා මේ අපිට අවශ්‍ය බඩුව අරගෙන යන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ කඩේ මම දැන් අවුරුදු 3කට ඉස්සර ගියා. අවුරුද්දත් ඇවිල්ලා වොෂින් මැෂින් එකක් අරන් ගියා. ඉතින් ඒ හින්දා තමයි ආයේ මේ සැරේ එහෙදිම චෙක් කරගෙන ඇවිල්ලා ඒ ප්‍රයිස් එක කිසිම වෙනසක් නෑ. තව මට ඩොලර් 5ක් අඩු කරලා තව දුන්නා. රයිස් කුකර් ප්‍රෙෂර් කුකර් එකට. සෝරි රයිස් කුකර් එකට. ඉතින් ඒ හින්දා මේ මං හැමෝගෙම ඉල්ලනවා ඇවිල්ලා මේ ඊශ්වරන් බ්‍රදර් කියන බ්‍රෑන්ඩ් එක කඩේට ඇවිල්ලා බඩු ගන්න කියලා.